එහෙනම් හැමෝටම good morning. අද ටිකක් පරක් වුණා වැඩ පටන් ගද්දි. ඉතින් මම ඔයගොල්ලන්ට ඊයේ කිව්වා මේ මම කරනවා කියලා. මම මේකේ යටටට්ටුව ගහලා තිබ්බේ නේද ඊයේ? ඔව් ඊයේ ගහලා තිබ්බේ. මේක ඇල්ල ගහනවා මේක යටටට්ටුව. ඉතින් කිව්වත් වගේ මේක මට ගහන්න පුළුවන් වුණා. මම හිතනවා පේනවා ඇති කියලා මේක මේ ළඟින් මම එන දාලා තියෙන්නේ. මොකද හේතුව මේක දැන් මේ පොඩි එන වලින් තමයි මේක සෙට් කරන්න වෙන්නේ. ලොකු එන මම දැම්මේ නැහැ හේතුව මේ ලොකු ෆ්‍රේම් නැහැනේ. පොඩි ෆ්‍රේම් වල තමයි මේවා සෙට් වෙන්නේ. අනික තමයි මේ හයි ඇති කියලා මම හිතන එකට හේතුව තමයි මේකේ ලොකු බරක් දාන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේකේ අපි දාන්න හිතන් ඉන්නේ පොඩි ඒවා. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපිට හිතන්නකෝ මොන හරි charger ටික මෙතන දාන්න ඉඩ නැත්නම් මෙතන දානවා ඒ වගේ පොඩි ඊට පස්සේ මොන හරි පොඩි බෝතල් ඊට පස්සේ ක්‍රීම් එකක් මගේ නෙමෙයි අරයාගේ දිල්නිගේ ඊට පස්සේ යාට ඔය ඕන වෙන පොඩි item ඊට පස්සේ මගෙත් පොඩි ඒවා ඒ වගේ වැඩි බරක් නැති දේවල් හිතන්නකෝ පෑන් පැන්සල් මොන හරි දෙයකට ඕන වෙන ඒ වගේ දේවල් තමයි මේක දාන්නේ. ඒතර බර නැති දේවල් තමයි මේක දාන්නේ. ඉතින් ඒ නිසා මේ ලොකුවට මම මේ ෆ්‍රේම් ගහලා පටි දාලා එහෙම කරේ නෑ. අර පොඩි ඇන වලින් තමයි මේක හයි කරේ. ඊට පස්සේ ඇන වලින් හයි කළා දැන් මේවා මේ එළියට විසිරෙන්නේ නැති වෙන්න මම තව පොඩි පටියක් ගැහුවා මේ විදිහට. මොකද මේකට මම මේ දොරවල් දාන්නේ නැහැ. ඒ කියන්නේ දොරක් එහෙම දාන්නේ නැහැ. අපිට කෙලින්ම දැම්මා ගත්තා. ඒ විදිහට තමයි මම මේක හැදුවේ. ඊට පස්සේ මේකට නම් මම ඔය මේ දැන් ඉඩ මදි වුණොත් වගේ ඒ කියන්නේ එළියට විසිරෙන්නේ නැති වෙන්න පොඩ්ඩක් පල්ලෙහාට බෑවුම් කරලා හැදුවේ. සමහරට අපිට ඒ වගේ ඒ කියන්නේ බෑවුම් කරලා තිබ්බට කමක් නැති එළියට විසි නොවෙන්න ඕන කරන බඩමුට්ටු දාන්න පුළුවන්. ඒ කියන්නේ හිතන්නකෝ ඇඳුම් වගේ කියලා දාලා ඊට පස්සේ මෙතනින් මම මේ දොරකුත් දානවා. දොර දාලා වහන්න හරි ගස්සනවා. එතකොට ඒ වගේ දේවල් තමයි මේක දැම්මේ. මේකත් ලොකු බරක් තියෙන දේවල් දාන්නේ. ඇඳුම් වගේ බර අඩු ඒ වගේ දේවල් දාන්න තමයි හරි ගස්සන්නේ. මෙතෙන්ට නම් සමහර වෙලට මට මේ අමතර හයියක් ඕන වුණොත් එහෙම පොඩි පටියක් ගහන්න ඉඩ තියෙනවා. කොහොමත් ඒක ඉතින් අපි දැන් යන ගමන් ඒක කරගන්න පුළුවන්. මොකද මම ඔය හැම ටූල්ස් එකක්ම ඒ කියන්නේ මං ගාව තියෙන හැම ටූල් එකක්ම මම යනකොට අරන් යනවා. ඒ කියන්නේ මාචි ඇතුළේ තමයි ඒවා තියෙන්නේ. එතකොට අපිට මොකක් හරි අතර මගදී වුණොත් එහෙම බඩු ටික ඔක්කොම අපි අරන් යන්නේ ඒවා ඕන වෙලාවක හදාගන්න. ඉතින් අපි බලමු මගදී අපිට ඕන වුණොත් එහෙම මේකට ගහගමු එහෙම. ඊට පස්සේ මම කිව්වා මේක ඉවර කරන try එකක් දෙනවා කියලා කිව්වද මන් දන්නේ මට මතකත් නැහැ. ඒක නම් මට කරගන්න හම්බුන්නේ නැහැ. ඊට පස්සේ තව දෙයක් කරා. වහලට ගැහුවා. ඉතින් මං හිතනවා දැන් පොඩි පෙනුමක් තියෙනවා කියලා මෙතන නේද? මේකට දැම්මෙත් අපි මේවා මොනවාද මේ මෙලමයින් බෝඩ් තමයි දැම්මේ. ඊට පස්සේ අර කළු පාට ඇන වලින් තමයි මේක හයි කරේ වහලට. මං හිතනවා හයි ඇති වෙයි කියලා මේ කොහොමත් මේක උඩට කරගෙන උඩට යනවා. ඒ වුණාට ඉතින් මං හිතනවා ලොකු ඔලක් වෙන එකක් නැහැ කියලා. මොකද මේවට බරක් වටෙන්නේ නැහනේ. හයිය මදි වුණොත් එහෙම ඒකත් ඉස්සරහට බලන්න ඕනේ. මොකද්ද කරන්න පුළුවන් කියලා. හැබැයි මං දැනට හිතාගෙන ඉන්නවා ඒකේ ශක්තිමත් බව නැත්තම් හයිය මදි වෙන එකක් නෑ මේ ඇති කියලා. ඊට පස්සේ මෙතන මේකට තමයි මෙලමයින් බෝඩ් එකක් ගැහුවා. මේ පොත් රාක්කේ නෙවෙයි රාක්කේ ඇඳ ගාව වෙන රාක්කේ එක පැත්තක්. මේ තමයි රාක්කේ. ඊට පස්සේ රාක්කේ ඇතුල් පැත්තට මං කල්පනා කරේ මෙලමයින් බෝඩ් ගහන්න කියලා පොඩ්ඩක් ලස්සන නිසා. බලමු මේක ඉස්සරහට මෙලමයින් බෝඩ් ඉතුරු වෙයිද කොහොමද ඉතුරු වෙයි මං හිතන ගහගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ බාත්රූම් එකට නම් තාම මුකුත් මං අත තිබ්බේ නැහැ. බලමු මේකට මං අත තියන්න හිතන් ඉන්නවා. ක්ලැඩින් තමයි මේකට ගහන්නේ. ක්ලැඩින් අද ගහන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මොකද මම දැන් උදෙන්ම කරන්න ඉන්නේ මෙන්න මෙතන පිටිපස්ස කැල හරි ගස්සන එක. පිටිපස්ස කැල හරි ගස්සලා ඉවර වෙලා ඊට පස්සේ තමයි මම යන්නේ ක්ලැඩින් ගහන්න. එක්කෝ මෙතන වහලට ක්ලැඩින් එක ගහනවා. එහෙම නැත්නම් බාත්රූම් එකට ක්ලැඩින් ගහනවා. ඔය දෙක එකක් තමයි මම අද කරන්නේ. ඉතින් බලමු මම කියන ඒවා මේ විදිහටම කරයිද කියලා. අපි එන හෙට උදේ වීඩියෝ එකෙන් හම්බෙමු.